ප්‍රීති යාළුවෝ අදත් ඔයාලා වෙස්සින්න තවත් අලුත් වීඩියෝ එකකට සාදරයෙන්ම පිළිගන්නවා. ඉතින් අද අරන් ඇවිල්ලා තියෙන්නේ PowerPoint එකෙන් ගේම් හදන වීඩියෝ සීරීස් එකේ අවසාන වීඩියෝ එක. ඉතින් මම හිතනවා ඔයාලට මේක අනිවාර්යෙන් වැදගත් වෙයි කියලා. ඉතින් යන්න වීඩියෝ එකට යන්න කලින් තව දෙයක් මතක් කරනවා. තම subscribe කරපු නැති කෙනෙක් ඉන්නවා නම් අනිවාර්යෙන් subscribe කරන්න. ඒකම වෙල් අයිකන් එක ක්ලික් කරලා හෝල් කරලා තියාගන්න. එතකොට ඔයාලට පුළුවන් අපි කියන හැම වීඩියෝ එකක්ම නොටිෆිකේෂන් මාර්ගෙන් ගන්න. ඉතින් එහෙනම් අපි දැන් ඇති කතා කරා යමු අද අපේ වීඩියෝ එකට. හරි ඉතින් ඔයාලට මතකද අපි අන්තිමට නැවත්තේ මෙන්න මෙතනින්. ඉතින් මම මේකේ පොඩි වෙනස්කමක් කරා. මෙන්න මේ සර් මේක ටිකක් ලොකු කරලා ලස්සනට හදාගත්තා. හරි ඉතින් අද අපිට වැඩි කතාවක් නැතුව කරන්න තියෙන්නේ ඔයාලා කැමතිම කොටස. ඒ තමයි වින්ඩෝස් ස්පේස් අදලා ගේම් එක ප්ලේ කරලා බලන එක. ඉතින් ඔයාලට මුලින්ම කරන්න තියෙන්නේ මෙන්න මේ බෑග්ග්‍රවුන්ඩ් එක මේකට ඇඩ් කරගන්න එක. ඉතින් ඒකට ඔයාලට කරන්න තියෙන්නේ මෙන්න මේ විදිහට රයිට් ක්ලික් කරලා ෆෝමැට් බෑග්ග්‍රවුන්ඩ් වලට ගිහිල්ලා ඒකෙන් මෙන්න මේ කලර් එක තෝරගන්න. තෝරගෙන ඔයාලා මෙන්න මේ නම මෙතෙන්ට කොපි කරගන්න ඕනේ. කොපි කරගත්තා. කොපි කරගන්න ඕනේ මේ විදිහට. දැන් මම මේ විදිහට කොපි කරගන්නවා. ඊට පස්සේ ආයෙත් ඔයාලට මේක ටෙක්ස්ට් බොක්ස් එකක් ඇඩ් කරලා ලියන්න ඕනේ මේ විදිහට ටයිප් කරන්න ඕනේ. මම මේ කැප්ස් ලොක් දාගන්නම්. you loss මුලින්ම අපි loss page එක හදමු. ඉතින් ඊට පස්සේ මේ විදිහට මේකෙන් මැදට අරගෙන size එක ලොකු කරන්න ඕනේ. මෙන්න මේ විදිහට මෙන්න මේ ගානට තියාගමු size එක. මේක ඔයාලට හරියට මැද ගන්න ඕන නම් මෙන්න මෙතෙන්ට ගිහිල්ලා center දීලා ඒකින් මිඩල් දෙන්න. ඉතින් දැන් හරියට මැදට මේක වැටලා තිනවා. ඊට පස්සේ මේකේ අපිට තව කරන්න දෙයක් තියෙනවා. ඒ තමයි මේකේ ෆ්‍රොන්ට් එක හදාගන්න එක. ඉතින් ඒක ඔයාලට කැමති ෆොන්ට් එකක් මේකට ඇඩ් කරගන්න පුළුවන්. ඉතින් මම දැන් මෙතෙන්ට ගැලපෙන ෆොන්ට් එකක් බලනවා. මෙන්න මේ ෆොන්ට් එක හොඳයි. ඔයාලා මතක ඇති මම කලින් ෆොන්ට් එක මේක යොදාගත්තා. ඊට පස්සේ ලොස් කියන එකට ඔයාලට කැමති කලර් එකක් දෙන්න පුළුවන්. ඉතින් මම මේකට gradient fill එකක් දෙනවා. ඉතින් ඒකට more gradient text fill වලින් යන්න ඕන ඔයාලා. මෙන්න මේකට. ඊට පස්සේ අපි බලමු කොහොමද මේකක් ඇඩ් කරගන්නේ කියලා. ඒකට ඔයාලා ආයේ gradient යන්න. ගිහිල්ලා මේකට colors ඇඩ් කරන්න පුළුවන්. ඉතින් මේක ඔයාලට ඒක කැමති විදිහට හදාගන්න පුළුවන්. මම මේ විදිහට මේක හදාගන්නවා. මේකට ටිකක් ඔයාලට ඕනනම් මේක ඕනනම් ඔයාලට පොඩ්ඩක් ඩිලිට් වෙන විදිහට ඒ විදිහට හදාගන්නත් පුළුවන්. shape effect වලට ගිහිල්ලා මෙන්න මේක text effect වලට ගිහිල්ලා මම මෙන්න මේක දෙනවා. මෙන්න මේක චුට්ටක් මේ විදිහට තියාගන්නවා. ඊට පස්සේ shadow එකක් ඕන ඔයාලා දෙන්න පුළුවන්. ඉතින් මම දැන් ඒකට දීලා මම යනවා පළවෙනි page එකට. දෙවෙනි page එකට මෙන්න මේකට. ඊපස්සේ මෙන්න මේ exit button එක මම මේ විදිහට copy කරගන්නවා. ඊට පස්සේ මෙතෙන්ට ඒක paste කරගන්නවා මම. මේක තව ටිකක් පොඩි කරගන්නවා size එක. මේ විදිහට exit කියලා දෙනවා. ඊට පස්සේ ආයෙත් මේකේ මම copy එකක් අරගෙන එහා පැත්තට දානවා. restart කියලා. restart කියලා දෙනවා මේකට. start. ඊපස්සේ මේකේ font size එක මම font size එක පොඩ්ඩක් අඩු කරගන්නවා. 28 වගේ තියාගන්නවා.
හරි ඊට පස්සේ මේකට ඇක්ෂන් එකක් දෙන්න තියෙන්නේ. ඒකට ඉන්සර්ට් වල ගිහිල්ලා ඔයාලා මවුස් ක්ලික් ලාස්ට් ස්ලයිඩ් නෙමෙයි දෙන්න ඕනේ. ස්ලයිඩ් වලට ගිහිල්ලා ස්ලයිඩ් 9 දෙන්න ඕනේ. නෑ ස්ලයිඩ් 8 දෙන්න ඕනේ. මෙන්න මේ ස්ලයිඩ් එක අපේ ගේම් එකේ ස්ලයිඩ් එක. ඊට පස්සේ මේක ක්ලික් කියන එක දෙන්න. ඊට පස්සේ මේක ගන්නට හදාගන්න මේ විදියට. හරි ඉතින් ලොස් පේජ් එකත් අපි හදාගත්තා. දැන් අපි වින් පේජ් එක හදාගමු. ඉතින් මේකේ කලර් එක ඕනනම් ඔයාලට ආපහු මාරු කරන්න පුළුවන්. ඉතින් මම ටිකක් හිතනවා මේ කලර් එක එච්චර හරියන්නේ නැහැ කියලා. ඉතින් මම වෙන කලර් එකකට මාරු කරන්න හිතෙනවා. මම ඒකට මෙන්න මේ කලර් එකත් ඒක මෙන්න මේ කලර් එක තෝරගන්නවා. මම ඒක ගැලපෙනවා කියලා මට හිතෙනවා. ඊට පස්සේ මෙන්න මේ වින් පේජ් එකටත් මම මේ කලර් එකම ඇඩ් කරගන්නවා. ඒකටත් ඒ විදිහටම මම ඇඩ් කරගන්නවා ඒ කලර් එක. මෙන්න මේක. අපි තා ටිකක් ඒ පාට ටිකක් අද කරමු මේ විදිහට. ඔව් මේ ගන්න හොඳයි. ඊට පස්සේ මේක ලොස් කියන ටෙස්ට් එක මේ විදිහට කොපි කරගන්නවා. කොපි කරගත්තා. ඊට පස්සේ මේ විදිහට මෙතෙන්ට පේස්ට් කරගන්නවා ඒක. ඊට පස්සේ මේක ආයෙත් මෙන්න මේ PowerPoint game කියන එක කොපි කරගත්තා. ඒකත් එතෙන්ට ඒ විදිහටම එනවා. ඊට පස්සේ තව දෙයක් මේ දෙකත් මේ විදිහට කොපි කරගන්න. අනිත් එකත් මම මේ විදිහට කොපි කරගන්නවා. ඉතින් අද වීඩියෝ එක ගොඩක් දික් වෙන්නේ නැහැ. වීඩියෝ එක ටිකක් කෙටි වීඩියෝ එකක් වෙයි කියලා මම හිතනවා. ඊපස්සේ මේක ලොස් කියන එක වින් කියලා විතරයි ඔයාලට හදාගන්න තියෙන්නේ. ඊට පස්සේ ඒක තව ටිකක් මේ විදිහට මැදටගෙන හදාගන්න. ඉතින් මේකටත් අපි ඇක්ෂන් දීලා තියෙන්නේ. මොකද කොපි කරපු ඉඳලා. දැන් අපේ ගේම් එක අපි හදලා ඉවරයි. ඉතින් ඔයාලට මෙතන මේ PowerPoint game කියන එකේ levels පේනවා ඇති. යන්නේ levels ඔයාලට ඒවා තාම අපි වැඩ කරන්නේ නැති හින්දා ඒව ඔහොමම තියලා තියන්න. ඉතින් මම එකක මගේ අතින් කලර් එක පොඩ්ඩක් වෙනස් වෙලා තියෙනවා. මම ඒකේ කලර් එක හදාගන්නම් මේ විදියට. ඉතින් ඊට පස්සේ ඔයාලට කරන්න තියෙනවා මුලින්ම මේ විදියට ස්ලයිඩ් වලට ගිහිල්ලා බලාගෙන ඉන්න. ඇනිමේෂන් වලින් මේ ට්‍රාන්සිෂන් වලින් මෙන්න මේ ඔන් මවුස් ක්ලික් කියන එක වැටලා තියෙනවද කියලා. ඉතින් මේක නෑ. මේකෙත් නෑ. මේකෙත් නෑ. මේකෙත් නෑ. මේකෙත් නෑ. මේකෙත් නෑ. මේකේ තියෙනවා. මේක අයින් කරගන්න ඕනේ. ඊට මේ මෙනු ලොස් කියන එකෙත් තියෙනවා. ඒකත් අයින් කරගත්තා. මේකෙත් තියෙනවා. මම ඒකත් අයින් කරගන්නවා. ඊට පස්සේ මේකෙත් නෑ. ඉතින් දැන් මේ විදිහට තමයි අපේ ගේම් එකේ හැදිලා තියෙන්නේ. ඉතින් මම මේකට තව දෙයක් ඇඩ් කරගන්න හිතුවා. මේ අකුරු වලට ඔයාලා කැමති විදිහට මේක හදාගන්න පුළුවන්. ඒක අවශ්‍යමත් නැහැ. ඉතින් මේක ලොක් කියලා විදිහට හදන්න. ඉතින් ඒක අවශ්‍යම නම් අනිවාර්යෙන් කමෙන්ට් එකක් දාන්න. මම ඒක අමතර වීඩියෝ එකක් විදිහට අරන් එන්නම්. ඉතින් දැන් අපි පොඩ්ඩක් ගේම් එක ප්ලේ කරලා බලමු කොහොමද අපේ ගේම් එක හැදිලා තියෙන්නේ කියලා. ඉතින් තප්පර 5ක් අපිට බලාගෙන මේ විදිහට ගේම් එක ලෝඩ් වෙනවා. ඊට පස්සේ ඇත්තටම හොඳ ක්වොලිටි එකක් තියෙනවා ගේම් එකේ. අපි ස්ටාර්ට් කියන එක දීලා බලමු. ඊපස්සේ මේ විදිහට ලෝඩින් ස්ක්‍රීන් එක වැටෙනවා. ඒකත් අපි හිතපු විදිහටම ගානට වැඩ කරනවා. ඊට පස්සේ මගේ ලෙවල් එක වැටෙනවා අපේ. ඊට ලෙවල් එක වැටුණාට පස්සේ ආයෙත් ලෝඩ් ස්ක්‍රීන් එකක් අපි හැදුවා. ඒකත් වැටෙනවා. ඉතින් මේ ඔක්කොම ලස්සනටම වැඩ කරනවා. ඉතින් තවත් දෙයක් මතක් කරනවා අනිවාර්යෙන් subscribe කරන්න channel එක. ඊට පස්සේ අපේ අර play එකට යන්ති කලින් හදපු slide එක වැටෙනවා. ඉතින් දැන් අපි game එක play කරන්න තමයි තියෙන්නේ. ඉතින් ඇත්තටම game එක පොඩ්ඩක් අමාරුයි. මම මුලින්ම lost page එකට වැටෙනවා. ඉතින් අපි බලමු ආපහු සෙල්ලම් කරන්න.
ඒක ටිකක් ඔයාලට හරියටම හදාගන්න ඒ දැනට මේ විදියට මම දැන් යනවා. මෙන්න මේ ටයිප්ලස් වැඩ කරනවා කියලා බලමු. ඔව් ඒකත් වැඩ. ඉතින් මේ බෝල් එක මේ විදිහට මේක යාන්තම වටෙන් ගිහිල්ලා අපිට දිනා ගන්න පුළුවන්. ඉතින් එක්සිට් කියලා දීලා ඒක බලමු. ඉතින් එක්සිට් දුන්නාම මේ විදිහට වැඩ අපේ හැම එකක්ම හරි. ඉතින් අදට ගෙනාවු වීඩියෝ එක මෙතනින් ඉවර කරනවා. තාමත් සබස්ක්‍රයිබ් කරලා නැති කෙනෙක් ඉන්නවා නම් අනිවාර්යෙන් සබස්ක්‍රයිබ් කරන්න. ඒකම ලයික් එකක් දාගෙන යන්න. ඉතින් ඔයාලා තව ඕන කියන හිතන වීඩියෝ තියෙනවා නම් අනිවාර්යෙන් යට කමෙන්ට් සෙක්ෂන් එක ඔයාලා වෙනුවෙන් මම විවෘත කරලා තියෙනවා. ඉතින් එහෙනම් මේ වගේ තවත් ඔයාලා ආසම වීඩියෝ සීරීස් එකකින් හමු වෙන බලාපොරොත්තු වෙන අද සමු ගන්නවා. එහෙනම් ඔයාලට ජය වේවා.